Welcome back guys. අදත් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ඔයාලව Sapphire Tech Pro YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ කොහොමද ඉමේජ් එකක තියෙන වෝටර්මාක් එකක් අයින් කරගන්නේ කියලා ඔයාලට උදාහරණයක් විදිහට ගත්තොත් අපි Gemini වගේ AI tool එකකින් ඉමේජ් එකක් ජෙනරේට් කරගත්තත් ඒ ඉමේජ් එකේ තියෙන වෝටර්මාක් එකක්. අපි බලමු මේ වෝටර්මාක් එක කොහොමද අද රිමූව් කරගන්නේ කියලා. ඒත් එක්කම ඔයාලා ආදරෙන් ඉල්ලනවා ඔයා මේ වගේ වීඩියෝ ගැන ඉන්ට්‍රෙස්ට් නම් අපේ YouTube channel එක subscribe කරලා Facebook page එක follow කරලා TikTok එක follow කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. ලින්ක්ස් නම් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. අපි යන් එහෙනම් අද වීඩියෝ එකට. ඔයාලට මේකට ඕනේ වෙනවා මේ Magic Eraser කියන ඇප් එක. ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Play Store එකෙන්. Play Store එකට ගිහින් සර්ච් කරාම Magic Eraser කියලා සර්ච් කරාම ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඇප් එක. ඊට පස්සේ මේ ඇප් එක මේ විදිහට ඕපන් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. මේක මේ කතුරෙන් ක්ලෝස් කරලා දාලා ඊට පස්සේ මෙතන ඔයාලා යන්න ඕනේ remove background නෙමෙයි remove object කියන එකට ඔයාලා යන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ගිහලා ඔයාලා ගැලරියෙන් ඔයාලට අවශ්‍ය ඉමේජ් එක තෝරගෙන ඉවරලා මම මේ ඉමේජ් එක තෝරගන්නවා. මේ විදිහට ඔයාලට මේක සූම් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ මෙතන වෝටර්මාක් එක තියෙනවා, Gemini watermark එක. ඉතින් මේ බ්‍රෂ් කියන එකට දාලා ඔයාලට පුළුවන් අදාළ මේ අයින් කරගන්න මේ කොටස උඩ මෙහෙම කරලා කරලා මෙතන මේ රිමූව් කියන එක දෙන්න පුළුවන් ඔයාලට. රිමූව් කියන එක දුන්න ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඒ වෝටර්මාක් එක අයින් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඉමේජ් එක සේව් කරගන්න එපා දැන් අපි. පස්සේ මෙතන next කියන එකට ගිහිල්ලා මේ විදිහට මෙතනින් බලා ගන්න පුළුවන් සේව් ඔප්ෂන් එක. මෙතන සේව් ඔප්ෂන් එකට ගියාට පස්සේ මේ විදිහට මෙතනින් පොඩි ඇඩ් එකක් ඔයාලට බලන්න වෙනවා. මොකද ඔයාලා ප්‍රීමියම් නෙවෙයි නම් යූස් කරන්නේ මේකේ. මේ විදිහට දුන්න ගමන් පොඩි ඇඩ් එකක් ප්ලේ වෙනවා පොඩි තප්පර ගානක. බලා ගන්න පුළුවන් මේ තප්පර ගාන ඇඩ් එක ප්ලේ වෙලා ඉවර වුණාට පස්සේ මේ ඉමේජ් එක සේව් වෙනවා බලා ගන්න පුළුවන් ඔයාලට. මේකෙන් ඔයාලට පුළුවන් ඕනෙම වෝටර්මාක් එකක් ඉමේජ් එක තියෙන ඕනෙම වෝටර්මාක් එකක් ඔයාලට මේ ඔප්ෂන් එක පාවිච්චි කරලා මේ ඇප් එකෙන් රිමූව් කරලා දාන්න පුළුවන් සම්පූර්ණයෙන්ම. ඔයාලට එහෙනම් අදත් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔයාලට බොහොම ස්තුතියි. අපි එහෙනම් තවත් ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.